Hello everyone. දැන් ඔබේ යම් කෙසවලුවක් තියෙනවා නම් දැනගන්න ජනගහනයෙන් 50%කට ওই ප්‍රශ්න තියෙන විත්තිය. يعني ඔබට ආවේනික දෙයක් නෙවෙයි ඒක. ජනගහනයෙන් 50%කට ස්ත්‍රී පුරුෂ ભેදයක් නැහැ. කෙස් යම් ප්‍රමාණයකට අඩුවක් තියෙනවා. නැත්නම් කෙස් වැවෙන්නේ නැති ප්‍රශ්නක් තියෙනවා. කෙස් තුනී ප්‍රශ්නයක් තියෙනවා. දැන් පිරිමින්ගේ කෙස් යෑම වෙන්නේ සාමාන්‍යයෙන් ඉස්රා හරි මැද එහෙම අඩුවක් ඇවිල්ලා උඩ සම්පූර්ණයෙන්ම උඩ වෙන ස්වභාවයක් තියෙනවා. කාන්තා පක්ෂයේ කෙස් යන්නේ උඩ ප්‍රදේශයේ එක හා සමානව හැමතැනම තුනී වෙන්න බලනවා. මේක තමයි පොදු වෙන ක්‍රමවේදය. මේකට කියන්නේ පිරිමින්ගේ නෝ දර්ශකය තියෙනවා, ලේඩිස්ගේ ලුඩ්විග් දර්ශකය තියෙනවා. ඒ දර්ශකය එහෙම වෙන්න හේතුව DHT කියලා හෝමෝන් එකක්. ඒ DHT ඇත්තටම පිරිමි ලිංග හෝමෝන් එක එන්නේ ඇන්ඩ්‍රොජන් කියන්නේ ටෙස්ටොස්ටරෝන් වලින් තමයි එන්නේ. නමුත් ලේඩිස්ගෙත් ඒ ඇන්ඩ්‍රොජන් සුළු ප්‍රමාණයක් තියෙනවා. විශේෂයෙන් ඒගොල්ලෝගේ ඊස්ට්‍රොජන් එක ඇඟෙන් බෙදෙනකොට ඇන්ඩ්‍රොජන්ස් හැදෙනවා. ඒකත් එක්කම ඒගොල්ලෝගේ වකුගඩු උඩ තියෙනවා ඇඩ්‍රිනල් ග්ලෑන්ඩ්ස්. ඒ වයින්වත් DHT නිෂ්පාදනයක් වෙනවා. එතකොට මේ DHT හින්ද තමයි කෙස් යෑම විශේෂයෙන් වෙන්නේ. දැන් කාන්තා පක්ෂයේ මෙන්සස් ඉවරුනහම තමයි හුඟක් කෙස් යන්න පටන් ගන්නෙ. ඒකට හේතුව ඉතින් ෆීමේල් හෝමෝන් ප්‍රතිශත වෙනස් වෙන හින්දා. එතකොට ප්‍රොජෙස්ටරෝන් ප්‍රමාණය සහ ඊස්ට්‍රොජන් ප්‍රමාණය අතර තියෙන වෙනස හින්ද තමයි කෙස් යෑම ඉක්මන් වෙන්නේ. දැන් ඇත්තටම කෙස් යෑමට මොකද්ද කරන්න පුළුවන්? ඇන්ඩ්‍රොජෙනික් ඇලෝපේෂියා එකට විසඳුම හරි සරලයි. DHT බ්ලොක් එකක් ගන්න වෙනවා. ඒතකොට DHT බ්ලොක් එකක් ගත්තාම කෙස් යෑම කෙස් සිඳු වීම නතර වෙනවා. කෙස් සිඳු වෙන්නේ වර්ධන චක්‍රයේ වෙනසක් හින්දා. ඒ කියන්නේ කෙස් ගහ DHT කිමිකල් එක හින්දා කෙස් ගහ එන්න වර්ධනය අඩු වෙනවා. ඒතකොට දිගට ඝනකමට වැවෙන කෙස් ගහ කාලයක් තිස්සේ සිඳු වෙලා කෙටි වෙලා වැවෙන්නේ නැතු වෙනවා. ඒක තමයි තට්ට වෙනවා මුඩු වෙනවා කියන්නේ. එතකොට DHT බ්ලොක් එකක් ගන්න වෙනවා කෙස් යෑම වළක්වන්න. ඒකත් එක්කම පෝෂණ පැත්ත හරියට බලා ගන්න ඕනේ. මොකද කෙස් කියන්නේ ප්‍රෝටීන සහ ඛනිජ සහ විටමින්. ඉතින් ඒ ටික හරියට ගන්න ඕන කෙස් වල වර්ධනයට. මොකද ඇත්තටම ඇඟෙන් බාහිරව ශරීරයේ පැවැත්මට අවශ්‍ය නැති ප්‍රමාණය තමයි කෙස් වලට යොමු වෙන්නේ. ඉතින් එඳ නිසි ප්‍රමාණ වලින් ගත යුතුයි. අනිත් දේ දැන් කෙස් අඩුවක් වුණොත් අපිට පුළුවන් හිටවන්න. ඒක කරන්න ඕන සෆයර් කියලා තාක්ෂණය. මොකද වක් ඝනකමට කෙස් හිටෙවේ නැත්තම් අලංකාර පෙනුමක් ගන්න අමාරුයි. වක් ළඟ කෙස් ලොකු ප්‍රමාණයක් හිටවන්න වෙනවා කෙස් අඩු තැන් වලට. ඉතින් ඒක කරන්නේ තමන්ගේම ඔළුව වටේ කෙස් වලින්. ඒ හින්දා තමයි මේක වැවෙන්නේ. ඒක ස්ථිර විසුමක් වෙන්නේ ඒ හින්දා. ඉතින් කලියුත්තේ ඒ hair transplant එකක් සෆයර් තාක්ෂණය. ලංකාවේ රජයේ ලියාපදිංචි එකම ආයතනය. සෆයර් තාක්ෂණය කරන්න ලියාපදිංචි එකම ආයතනය අපි keshatransplant එක. තනට DHT බ්ලොක් එකක් ගන්න නැත්නම් අපේ සායන්ට එන්න අපි දිනපතා ඔක්සිජන් මේ Finasteride 0.25 ද්‍රාවණය අපෙන් නොමිලේ කරගන්න පුළුවන්. ඉතින් ඒකුන්ට තිරින් දිනයක් අරගෙන වෙලාවක් අරගෙන එන්න. මොකද ඇත්තටම අපේ ආයතනය හුඟක් කාර්යබහුලයි. ඉතින් වෙලාවක් අරන් එන්න. එතකොට ඒ වෙලාවට අපි විනාඩි 20ක් විතර යන්නේ. අන්ත කිසිම වේදනාවකින් තොරව අපි ඒ ට්‍රීට්මන්ට් එක කළා දෙන්නම්. කිසිම ආයකිරීමක් නැහැ මේ දිනවල. ඉතින් ඇවිල්ලා කරගන්න පුළුවන්. ඒකත් එක්කම පෝෂණ පැත්තේ අඩුවක් තියෙනවා නම් අපේ තියෙනවා බැලන්ස් කියලා ත්‍රිරේඛයක්. ඒ අතරේ එක ගත්තාම කෙස් වලට අවශ්‍ය සේරම පෝෂණ පදාර්ථ සේරම හම්බ වෙනවා. ඉතින් ඒකත් ගන්න පුළුවන්. ඒක හුඟක් අඩු මුදලට කරන්නේ. පිටරට තියෙනවා ඉන්ටර්නෙට් එකේ එහෙම දැකලා ඇති ඔයගොල්ලෝ ඒ යුනිවර්සිටි කියලා කම්පැනි එකකින් මේ බැලන්ස් එක කරනවා. ඒක හුඟක් මිලයි පිටරට. අපේ ඉතාසුළු මුදලකට මෙතන ලංකාවෙන් ගන්න පුළුවන්. ඉතින් කෙස් සම්බන්ධ ඕන දෙයකට ඕන වෙලාවක අපෙන් ඇවිල්ලා කෙස් සම්බන්ධ ඕන උපදේශයක් ගන්න පුළුවන්. අපේ නම්බර්ස් කීපයක් තියෙනවා. ඒවට අමතන්න. එතන අපේ ස්ටාෆ් කෙනෙක් උදව් වෙයි. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න බැලන්ස් යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද?